ආයිබෝවන් කුකින් හට්ටර්ගේ YouTube channel එකට අදත් ඔයාලව අදරෙන් පිළිගන්නවා. මම අද මේ වීඩියෝ එකෙන් ඔයාලට අරගෙන ආවේ කඩෙන් ගන්නවට වඩා රසට ඔයාලට හරිම පහසුවෙන් ගෙදරදීම මේ වගේ රස බනිස් එකක් හදාගන්න විදිය. ඉතින් මේ බනිස් එක ඔයාලට oven එකක් නැතුව pan එකේ වුණත් හදාගන්න පුළුවන්. මේ වගේ හරිම soft එකට රසට ඔයාලට මේ බනිස් එක හදාගන්නේ කොහොමද කියලා මේ වීඩියෝ එක බලුවොත් බලා ගන්න පුළුවන්. මුලින්ම අපි කරන්න ඕනේ මද රස්නේ කිරි මිලිලීටර් 50කට සීනි තේ හැන්දක් එකතු කරලා ඒ වගේම ඊළඟට අපි මේකට ඊස්ට් තේ හැන්දක් එකතු කරලා මේ දේවල් ටික සේරම කලවම් කරලා පැය කාලක් විතර මේ ඊස්ට් ටික ඇක්ටිව් වෙන්න පැත්තකින් තියාගන්න ඕනේ. ඉතින් මේ තියෙන්නේ පැය කාලකට පස්සේ ඊස්ට් ටික. දැන් මම මේකට එකතු කරගන්නවා පාන් පිටි කප් එකක්. පාන් පිටි කප් එක එකතු කරලා මේකට මම ඊළඟට රස අනුව ලුණු කුඩු ස්වල්පෙකුත් එකතු කරගන්නවා. තව දැන් අපි මේකට පොල් තෙල් මේස හැටි දෙකක් එකතු කරගන්න ඕනේ. පොල් තෙල් ටික එකතු කරලා බනිස් එක හදාගන්න අවශ්‍ය පිට මිශ්‍රණය අපි හදාගන්නවා. මේ ප්‍රමාණවල් මේ විදිහටම අරගෙන ඔයාලා හරිය ප්‍රමාණයෙන් කලවම් කරගත්තොත් මේ විදිහට soft එකට ඔයාලට පිටිමෝලියක් හදාගන්න පුළුවන්. ඉතින් මේක මේ විදිහට අපි පැයක් පිපෙන තියාගන්න ඕනේ. පිපෙන තියාගන්න කලින් මේකට අතට තෙල් ටිකක් අරගෙන හොඳට පිටිමෝලිය වටේට තෙල් ටිකක් ගහලා තමයි හොඳට කවර් කරලා මේක අපි පැයක් පිපෙන තියාගන්නේ. ඉතින් ඊළඟට මම ඒ අතරතුරේ පිරෝම හදාගන්නවා. මම අද හදාගන්නේ අල පිරෝමක්. මේ විදිහට තඹගත්ත අලගිරි දෙක පොඩි කොටු වලට කපලා එකතු කරගෙන මම ඒකට කපාගත්ත ලුණු ගෙඩිය, ඒ වගේම හීනයට කපාගත්ත අම්මිරිස් ටික, කරපිංච ටිකක් එකතු කරලා තමයි මේ පිරෝම හදාගන්නේ. ඉතින් මේක රස කරගන්න මම කෑලි මිරිස්, ඒ වගේම ලුණු කුඩු, ඒ වගේම කහ කුඩු ටිකකුත් එකතු කරගන්නවා. ඔයාලට මේ පිරෝම ඔයාලා කැමති විදිහට හදාගන්න පුළුවන්. ඔයාලට මේ පිරෝමට චිකන්, ඒ වගේම ෆිෂ්, එහෙම නැත්නම් සී සම්බෝල හරි දාලා ඔයාලගේ රස අනුව පිරවුන සූදානම් කරගන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ පැයකට පස්සේ අපි හදාගත්ත පිටි මිශ්‍රණය. මේක හුලංග තියන්න ටිකක් මේ විදිහට අපි අතින් තුනී කරලා මේක සමාන කොටස් වලට බෙදා ගන්නවා. මම මේකෙන් අද සමාන කොටස් 5ක් වෙන් කර ගන්නවා. ඉතින් සාමාන්‍ය ලොකු ප්‍රමාණයේ බනිස් තමයි මම හදාගන්නේ. ඔයාලට පුළුවන් කුඩා ප්‍රමාණයට ගන්නවා නම් මේක තව කෑලි 8කට උනත් වෙන් කරගන්න. මේ වගේ කෑලි 5කට වෙන් කරගෙන මම මේ විදිහට අවශ්‍ය ප්‍රමාණවල වලට මේ ටික මෙහෙම මුලින්ම වෙන් කරගන්නවා. ඉතින් මම ඊළඟට පෙන්නන්නම් මේ බනිස් එක මම කොහොමද හදාගන්නේ කියලා. මුලින්ම මේ වගේ එක පිටි ගුලියක් අරගෙන ඔයාලා මේ විදිහට තුනී කරගන්න. ඔයාලට රෝලින් පින් එකක් නැත්නම් අතේ වුණත් මේක තුනී කරගන්න පුළුවන්. ගොඩාක් තුනියට නෙමෙයි, මේ විදිහට මේ ප්‍රමාණයට සාමාන්‍ය ප්‍රමාණයේ රවුම් හදාගන්න. මේ ප්‍රමාණයට තමයි තුනී වෙන්න ඕනේ. ඉතින් අපි හදාගත්ත පිරවුම මේ වෙලාවේදී මේකට තියාගන්නවා මැදි. පිරවුම තියාගත්තට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලට මේක කවර් කරගන්න පුළුවන්. වටේට මේ විදිහට ඇඟිලි වලින් සීල් කරගන්න. ඉතින් හරිම ලේසියෙන් ඔයාලට මේ වගේ දෙයක් ගෙදරදී හදාගන්න පුළුවන්. මම තව එකක් ඔයාලට හදන හැටි පෙන්නන්නම්. කඩෙන් ගේනවට වඩා රසට ගෙදරදීම ඔයාලට මේ වගේ දෙයක් oven එකක් තිබුණා නැත්නම් pan එකේ මේ විදිහට හදාගෙන රස බලන්න පුළුවන් ඔයාලට. ඉතින් මේ විදිහට මේ සේරම බනිස් ටික මම සූදානම් කරගන්නවා. මේ සූදානම් කරගත්ත ටික ආයේ මේ විදිහට බෝඩ් එක උඩ තියලා පැය කාලක් විතර සර්වියට් එකකින් වහලා අපි තියාගන්නවා.
ඉතින් දැන් මේ පැය කාලකට පස්සේ මම මේක හොඳට මං හදාගන්න පෑන් එකේ මුලින්ම තෙල් ටිකක් ගා ගන්නවා. මේ විදිහට තෙල් ටිකක් ගාලා මේක මම අපි සූදානම් කරගත්ත බනිස් ටික පුච්ච ගන්නයි සූදානම් වෙන්නේ. මෙන්න මේ විදිහට අපි සූදානම් කරගත්ත බනිස් ටික මේකේ තියලා ගින්දර බොහොම අඩුවෙන් ලිපේ අපි මේක විනාඩි 5ක් එක පැත්තක් පුච්ච ගන්නවා. ඉතින් මේ විනාඩි 5කට පස්සේ මම විනාඩි 5ක එක පැත්තක් පුච්ච ගත්තා. ඔයාලට පේනවා ඇති ලස්සන golden brown color එකක් ඇවිල්ලා තියෙන අපේ බනිස් එක. ඉතින් අනිත් පැත්තත් මේ විදිහට විනාඩි 5ක් පියනකින් වහලා අපි මේක පුච්ච ගන්න ඕනේ. ඉතින් මේ තියෙන්නේ මම උණුවෙම හදාගත්ත බනිස් ටික හරිම soft. ඔයාලට පුළුවන් හදලා රස බලන්න. හදලා රස බලලා ඔයාලගේ අදහස් කමෙන්ට් එකකින් තියන්න. ඒ වගේම වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාන්නත් අමතක කරන්න එපා. මේ වගේ වීඩියෝ බලන්න දිගටම අපිත් එක්ක එකතු වෙලා ඉන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්.